අපි හීන දිනන්න ඕනේ. හීනයක් තියෙනවා. ඒ කියන්නේ ලයිෆ් එකේ ඩ්‍රීම් එකක් තියාගන්න. මම කොහොම හරි ෆස්ට් ෂයි මෙඩිසින් යනවා. එක්ක මං කොහොම හරි ෆස්ට් ෂයි ඉංජිනේරින් යනවා. සමහර මෙඩිසින් යන්න ආස නෑ. අවුලක් නෑ. ඒතර මං එයාලා හිතන් ඉන්නවනේ මං කොහොම හරි ෆස්ට් ෂයි ඩෙන්ටල් යනවා. එක්ක වෙට් සර්ජන් කෙනෙක් වෙනවා. එක්ක බයෝ කෙමිස්ට්‍රි හරි මොලිකියුලර් බයොලොජි හරි කරන්න කැම්පස් යනවා. තමන්ගේ ඩ්‍රීම් එක ඒක නම් ඒකට යන්න. ඔයා මේ ඒ තුනක් දාලා පාස් වුණත් ඔයා ආස මෙඩිසින් කරන්න නෙමෙයි. ඔයා ආස මොලිකියුලර් බයොලොජි යන්න නම් පුතා ගිහිල්ලා ඒක කරලා ඒකේ PhD එකක් කරලා ලෝකේ කොහොම හරි හොඳ ප්‍රසිද්ධ ලෝකේ පුරා පැතිරිච්ච සයන්ටිස්ට් කෙනෙක් වෙන්න. අපි හීන දිනන්න ඕනේ. හීනයක් තියෙනවා. ඒ කියන්නේ ලයිෆ් එකේ ඩ්‍රීම් එකක් තියාගන්න. මම කොහොම හරි ෆස්ට් ෂයි මෙඩිසින් යනවා. එක්ක මං කොහොම හරි ෆස්ට් ෂයි ඉංජිනේරින් යනවා. සමහර මෙඩිසින් යන්න ආස නෑ. අවුලක් නෑ. ඒතර මං එයාලා හිතන් ඉන්නවනේ මං කොහොම හරි ෆස්ට් ෂයි ඩෙන්ටල් යනවා. එක්ක වෙට් සර්ජන් කෙනෙක් වෙනවා. එක්ක බයෝ කෙමිස්ට්‍රි හරි මොලිකියුලර් බයොලොජි හරි කරන්න කැම්පස් යනවා. තමන්ගේ ඩ්‍රීම් එක ඒක නම් ඒකට යන්න. ඔයා මේ ඒ තුනක් දාලා පාස් වුණත් ඔයා ආස මෙඩිසින් කරන්න නෙමෙයි. ඔයා ආස මොලිකියුලර් බයොලොජි යන්න නම් පුතා ගිහිල්ලා ඒක කරලා ඒකේ PhD එකක් කරලා ලෝකේ කොහොම හරි හොඳ ප්‍රසිද්ධ ලෝකේ පුරා පැතිරිච්ච සයන්ටිස්ට් කෙනෙක් වෙන්න.